හොඳයි අපි බලමු Forex trading වලට අදාළව mt5 account එකක් create කරගන්නේ කොහොමද කියලා. දැනටමත් මම මේ derived කියන එක යටතේ mt5 CFD account එකක් open කරගෙන ඉන්නේ. එතකොට අපි account එක open කරගත්තාම අපිට මේ විදිහට තමයි පෙන්වන්නේ මේ real account එකේ. මෙතන transfer කියලා තියෙනවා. එතකොට අපි mt5 account එකට අපේ මේ main account එකෙන් තමයි ට්‍රේඩ් කරන්න ඩොලර්ස් ඩිපොසිට් කරගන්න ඕනේ. එතකොට මෙතන මේ ට්‍රාන්ස්ෆර් කියන එකෙන් අපිට මේ මේන් account එකත් mt5 account එකත් අතර ඩොලර්ස් හුවමාරු කරගන්න පුළුවන්. මෙතන ට්‍රාන්ස්ෆර් කියන එකට ගියාම අපිට මේන් USD account එකෙන් mt5 එකට ඩොලර්ස් හුවමාරු කරන්න ඕන නම් මෙතන from කියන එකේ USD account එක තියලා to කියන එකට mt5 අදාළ account එක මෙතනින් තෝරලා මුදල් ට්‍රාන්ස්ෆර් කරන්න ඕන account එක මෙතනින් තෝරලා දීලා මෙතන අදාළ මුදල දාලා මෙතන ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට mt5 account එකේ තියෙන මුදල් මේ main account එකට දාගෙන withdraw කරගන්න වගේ අවශ්‍ය නම් එතකොට මෙතන උඩ from කියන එකේ අපි mt5 account අදාළ account එක තෝරලා මෙතන US dollar කියන account එක තෝරගෙන මෙතන අදාළ මුදල ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන්. එතකොට මම දැනටමත් මේ derived කියන එක යටතේ account එකක් create කරගෙන ඉන්නේ. ඒක අපි open කරපුවාම අපිට මේ වගේ information ටිකක් බලා ගන්න පුළුවන්. මෙතන දැනට account එකේ තියෙන dollars ප්‍රමාණය, ඒ වගේම login ID එක, password එක වගේ දේවල්, ඒ වගේම අපිට MetaTrader 5 web එකේ අපිට software එකක් විදිහට download කරගන්න නැතුව web එකේ trade කරන්නත් පුළුවන්. ඒ කියන්නේ web browser එකේ. එතකොට මෙතන open කරාම මේක වෙනම tab එකක මේ විදිහට open වෙනවා. එතකොට අපිට මෙතන login ID එක මෙතනින් copy කරලා මෙතෙන්ට paste කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන password එකත් ඔයාලා මෙතෙන්ට දුන්න password එක මේ විදිහට මෙතෙන්ට දෙන්න පුළුවන්. password එක මෙතෙන්ට දීලා ඔයාලා මෙතන okay කරන්න. එතකොට ඔයාලා මේ වගේ page එකකට එනවා. එතකොට අපිට මීට වැඩිය ලේසි අපිට tools use කරන්න පුළුවන් මේක software එකක් විදිහට අපේ desktop එකට laptop එකට install කරගත්තොත්. ඉතින් අපි ඒ නිසා web එකේ trade කරන්න කැමති නම් ඔයාලට මෙතන sell buy orders දාලා මේ විදිහට trade කරන්නත් පුළුවන්. අපි mainly කතා කරමු මේක software එකක් විදිහට desktop එකට අපේ laptop එකට අරගෙන කොහොමද use කරන්න කියලා. එතකොට මෙතන ඔයාලට MetaTrader 5 Windows app එක අරගෙන download කරගෙන install කරගන්න පුළුවන්. එතකොට ඔයාලා Apple use කරන කෙනෙක් නම් ඔයාලට මෙතනින් MT5 software එක download කරගන්න පුළුවන්. Linux use කරන කෙනෙක් නම් ඔයාලට මෙතනින් ඒ සම්බන්ධව තොරතුරු ගන්න පුළුවන්. එතකොට ඔයාලා phone එකේ නම් trade කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලට Google Play Store එකෙන් mt5 account එක download කරගන්න පුළුවන්. එතකොට මම මේ දැන් කතා කරේ මම open කරගත්තු account එකට අදාළව මෙතන open කියන එකට ගියාම මොන වගේ tools ද මෙතන පෙන්වන්නේ කියලා. එතකොට අපි බලමු අපි අලුතෙන් account එකක් open කරගන්නවා නම් කොහොමද කියලා. එතකොට ඔයාලා බලනවා ඇති මෙතන mt5 account කිහිපයක්ම අපිට open කරගන්න අවස්ථාව ලබා දීලා තියෙනවා. මේ derived කියන්නේ deriv ආයතනයේ විසින්ම ලබා දෙන markets chart වගේක්. derived කියලා තියෙනවා synthetic index account. එතකොට අපිට ඒ වගේ ඔයා දන්නවා මේ financial කියන එක යටතේ අපිට account එකක් open කරගෙන currency pairs ඒ කියන්නේ USD, USD JPY ඒ වගේ currency pair වල trade කරනවා නම් මේ financial කියන එකේ අපේ account එක open කරගන්න ඕනේ. එතකොට ඒකේ අපිට currency pairs ඒ වගේම stock indices, commodities ඒ කියන්නේ gold, silver, oil වගේ දේවල් trade කරනවා නම් cryptocurrency trade කරනවා නම් අපිට මේකේ MT5 account එක හදාගන්න ඕනේ. එතකොට deriv ආයතනයේ විසින් ලබා දෙන මේ derived කියන account එක හදාගත්තොත් අපිට synthetic index volatility index trade කරන්න පුළුවන්. එතකොට අපි දන්නවා සෙනසුරාදා ඉරිදා මේ forex market, stock indices, commodities, cryptocurrency සමහර දේවල් වගේ ඒවා market close වෙනවා. නමුත් අපිට මේ derived කියන MT5 option එක යටතේ අපිට සෙනසුරාදා ඉරිදාත් මේකේ trade කරන්න අවස්ථාව ලබා දෙනවා. ඉතින් ඔයාලා මේ account දෙකම create කරගන්නවා නම්
වඩා හොඳයි. එතකොට මෙතන තවත් swap free account එකක් දීලා තියෙනවා. ඒ කියන්නේ අපි දන්නවා අපි long time trade එකක් open කරන් ඉන්නකොට swap free එකක් කැපෙනවා. අපේ trade එකෙන් යම් මුදලක් එයාලා අය කරගන්නවා. එතකොට මේ swap free කියන account එක හදාගත්තොත් අපිට ඒ long time traders වලදී අය කරන swap free එක මෙයාලා අය කරගන්නේ නැහැ. එතකොට ඒ වුණාට මේකේ යම් ප්‍රශ්නයක් තියෙනවා. සමහර currency pairs මේකේ දෙන්නේ නැහැ. එතකොට commodities වගේ සමහර cryptocurrency market මේකේ දෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා මම ඔයාලට recommend කරන්නේ ඔයාලා මේ derived කියන එකේ financial කියන එකේ account එක open කරලා තියාගන්න. අපි බලමු මේකේ කොහොමද real account එකක් open කරගන්න කියලා. ඔයාලා මෙතන මේ get කියන තැන click කරලා පළවෙනි option එක තෝරගන්න. මේ තියෙන එක එක අදාළ රටවල් වලට අදාළ license. ඒ නිසා අපිට මේක verify කරන්න ඕනේ. මෙතන address දෙන්න ඕනේ. ඔය වගේ දේවල් තියෙනවා. ඔයාලා මෙතන දැනට මේ පළවෙනි option එක click කරලා මෙතන next කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා mt5 account එකට අදාළ password එකක් මෙතෙන්ට දෙන්න. හොඳට මතක තියාගන්න අපි deriv main account එක හදද්දි දුන්න password එක නෙමෙයි මෙතන deriv mt5 එකට අපි වෙනම password එකක් දෙන්න ඕන. ඔයාලා මේක ලියලා තියාගෙන හරි මතක තියාගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන add account කියන එක click කරන්න. හොඳයි. එතකොට ඔයාගේ account එක මේ විදිහට open වෙනවා. එතකොට ඔයාට මේක transfer කරන්න පුළුවන් main account එකෙන් mt5 financial account එකට මුදල් හුවමාරු කරගන්න පුළුවන්. ඒ වගේම open කියලා ගියපුවාම අපිට browser එකේ web එකේ මෙතනින් open කරගෙන login ID එකයි password එකයි දීලා trade කරන්න පුළුවන්. එහෙම නැත්නම් Windows එකට ඔයාගේ lap එකට PC එකට software එකක් විදිහට මෙතෙන් download කරලා install කරගෙන trade කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඔයා මතක තියාගන්න අපි දැන් මේ ඉන්නේ මේ real කියන account එකේ. එතකොට අපි මේ account දෙකම real account දෙකක් හදලා තියෙනවා. ඔයාට mt5 demo practice කරන්න ඕන නම් ඔයා මෙතන demo කියන එකට ගිහිල්ලා මෙතන account එකක් open කරගන්න ඕනේ demo account එකක්. ඒකල demo account එකට අදාළ login ID එකයි password එකයි mt5 software එකට දීලා ඒකෙන් log වෙලා ඔයාට demo trade කරන්න පුළුවන්. demo account එකක් හදද්දිත් ඔයාලට අර විදිහටම සරලයි. මෙතන get කියන තැන click කරලා මෙතන password එකක් දීලා ඔයා මෙතන add account කියන එක click කරන්න. එතකොට ඔයාගේ demo account එක create වෙනවා. මම නැවතත් මෙතන real ගිණුමට යන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින්ම පුළුවන් මෙතන MetaTrader 5 එක download කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් මේක open කරගන්න. ඊට පස්සේ මෙතන next ගිහිල්ලා මෙතන download වෙනවා mt5 account එක. mt5 software එක අපේ lap එකට PC එකට install කරගත්තාම අපිට මේ වගේ තමයි interface එක තියෙන්නේ. මේ විදිහටම නේ මම දැන් මේක මට අවශ්‍ය විදිහට මම customize කරගෙන තියෙන්නේ. ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ මේ account එකට log වෙන්න ඕනේ. ඔයාලට මෙතන පේනවා මේ යට මේ signal කණු වගේ. ඉතින් ඔයාලට මෙතන click කරපුවාම මෙතන මේ login කියලා තියෙනවා. එතකොට ඔයාලා මෙතන මේ login කියන තැනට මෙතන අපි create කරගත්තු මේ financial mt5 account එකේ හරි derived එකේ හරි ඔයාලා මෙතන open කියන එකට ගිහිල්ලා මෙතන login ID එක මෙතනින් copy කරගෙන මෙතෙන්ට paste කරන්න. ඒ වගේම ඊට පස්සේ ඔයාලා මෙතෙන්ට දුන්න password එක මෙතෙන්ට දෙන්න. password එක මෙතෙන්ට දීලා password එක save වෙන්න ඕන නම් මෙතන tick mark එක දාලා ඔයාලා මෙතන මේ server කියන තැන real account එකක් නම් ඔයාලා මෙතන මේ deriv server කියන එකේ දාලා තියාගන්න. ඒ වගේම demo account එකකට නම් log වෙන්නේ මෙතන deriv demo කියන එක දාලා තියාගන්න. මං real account එකකට log වෙන නිසා මෙතන deriv server කියන එකට දාලා login වෙනවා. එතකොට මෙන්න මේ විදිහට account එකට log වෙනවා. ඒ වගේම මේකට log වුණාට පස්සේ මේ විදිහට ගොඩක් පැහැදිලිවට chart එක නෑ. ඒක අපිට customize කරගන්න පුළුවන්. එතකොට මේකේ සරලවම අපි දැනගන්න ඕන දේවල් basically අපි දැනගන්න ඕන දේවල් ගැන කිහිපයක් ගැන මම කතා කරගෙන යන්නම්. ඒ වගේම මෙතන පහළ අපිට බලා ගන්න පුළුවන් දැන් trade කියන එකෙන් අපේ account balance එක වගේ දේවල්. ඒ වගේම මෙතන history එකෙන් අපේ trade history එක වගේ දේවල් බලා ගන්න පුළුවන්.
මේවා දැනට එච්චරම අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට ඔයාලට මෙතන පේනවා මේ මාකට් වොච් එක. ඒ කියන්නේ කරන්සි පෙයාර්ස් අපිට මේ අදාළ දේවල් මෙතනින් මේවා කරගන්න පුළුවන්. සමහර විට ඔයාලගේ මේක නැතුව ඇති. මේක නැති වුණොත් එහෙම ඔයාලා කරන්න ඕනේ මෙතන view කියන එකට ගිහිල්ලා market watch කියන එක දෙන්න. සමහර ලාවට මෙතන මම මේ show all කියන එක දාලා තියෙන්නේ. එතකොට මට ඔක්කොම මේකට අදාළ currency pairs අදාළ දේවල් පෙන්නනවා. ඔයාලට මෙතන hide all කියලා දෙන්නත් පුළුවන්. එතකොට අපිට අදාළ එක විතරක් මෙතනින් අදාළ market එක විතරක් මෙතනින් search කරලා ගන්න පුළුවන්. මේකට USD CAD වගේ අපිට අවශ්‍ය එකක් මේ විදිහට තෝරලා මෙතෙන්ට දාගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔක්කොම මාකට් වොච් එකට අදාළ ඔක්කොම කරන්සි පෙයාර්ස් මෙතන ඔයාලට බලා ගන්න අවශ්‍ය නම් මෙතන රයිට් ක්ලික් කරලා මෙතන show all කියන එක දෙන්න. ඒ වගේම ඔයාලගේ මෙතන time frame bar එක නැත්නම් ඒත් ඔයාලට මෙතන view කියන එකට ගිහිල්ලා මෙතන tool bar කියන එකේ time frame කියන එකට tick mark එක දෙන්න. එතකොට ඔයාලට time frame එක මේ විදිහට බලා ගන්න පුළුවන්. හොඳයි. මෙතන ඒ වගේ සාමාන්‍ය දේවල් ටිකක් තියෙනවා. ඔයාලට මෙතන මේ ෆයිල් කියන එකට ගිහිල්ලත් ඔයාලට මෙතන login log out වෙන්න පුළුවන්. එතකොට ඒ වගේම තමයි ඔයාලට chart එක open කරනකොට මෙතන මේ volume bars තියෙනවා. ඒක අයින් කරගන්න ඕන නම් ඔයාලට මෙතන market එකේ කොහෙද දැනක right click කරලා ඔයාලට මෙතන volumes කියන එකට උඩ click කරපුවාම ඒක අයින් වෙනවා. ඒ වගේම තමයි ඔයාලට මෙතන one click orders දාන එක සමහරලාට මෙතන තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. ඒක තියෙන කෙනෙක් අයින් කරගන්න ඕන නම් මෙතන one click trading කියන එක ක්ලික් කරාම නැති වෙලා යනවා. ඒක අපිට අවශ්‍ය නම් මෙතනින් මේ විදිහට one click trading කියන එක මෙතනට දාගන්නත් පුළුවන්. එතකොට විශේෂයෙන්ම තව දෙයක් තමයි මෙතන insert කියන එකේ insert වලට ගිහිල්ලා අපිට indicators අවශ්‍ය දේවල් මෙතන insert indicators වලට ගිහිල්ලා මෙතන trend oscillator volumes ඔය වගේ දේවල් අපිට indicators මෙතනින් add කරගන්න පුළුවන්. මෙතන RSI එක ගත්තොත් මේ විදිහට RSI එක add කරගන්න පුළුවන්. ඒ වගේ අපිට සරලව ඉතින් මේ දේවල් තමයි දැනගන්න තියෙන්නේ. ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි මේ chart එක customize කරගන්නේ කොහොමද කියලා. ඒ ගැනත් අපි කතා කරමු. ඔයාලට market එක zoom out zoom in කරගන්න මෙතනින් පුළුවන්. මේ interface එකට අපිට charts කිහිපයක් දාගන්න අවශ්‍යයි කියලා හිතන්න. අපි හිතමු මෙතන euro JPY එකත් මට දාගන්න ඕනේ. ඒ වගේම මෙතන USD CAD කියන එකත් මට දාගන්න ඕනේ. දැන් මේ එකම chart එකට ඇදලා දැම්මොත් එකම මේවා වෙන්නේ. එතකොට ඔයාලා මෙතන මේ restore down කියන එක ක්ලික් කරලා මෙතෙන්ට අපිට මේ විදිහට chart කිහිපයක් ඇදලා දාගන්න පුළුවන්. මේ විදිහට chart අපි 4ක් විතර අපිට අවශ්‍ය charts තියෙනවා නම් අපිට මේ විදිහට ඇදලා දාගෙන ඔයාලට පේනවා මෙතන මේ සලකුණ ක්ලික් කරලා ඔයාලට ඒ charts අවශ්‍ය විදිහට මේ view එකට ගේන්න පුළුවන්. හොඳයි අපි මේ එක chart එකක් විතරක් මේ විදිහට අරගෙන අපි customize කරගන්නේ කොහොමද කියලා බලමු. මෙතන right click කරලා ඔයාලට properties වලට ගියාම මෙතන ඒ ටික අපිට customize කරගන්න පුළුවන්. ඔයාලට bar chart එකක් ඕනේ, candlestick එකක්ද? එතකොට අපි මෙතන වෙනස් කරන දේවල් ඔයාලට මෙතනින් පේනවා. අපි candlestick වලට මේක තියා ගන්නවා. එතකොට ඔයාලට මේක මේ කොටු තියෙන මේ grid line ප්‍රශ්නයක් නම් මෙතන show කරන්නත් පුළුවන්. ඒක tick mark එක අයින් කරලා නැති කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි දැන් මේ මගේ එහෙම පෙන්වන්න නැත්තේ මෙතන මම මේ grid line වල color එකත් blackම දීලා තියෙන නිසා ඔයාලට ඒක නැති කරගන්න ඕන නම් ඒක tick mark එක අයින් කරන්න පුළුවන්. ඕන නම් tick mark එක දාලා තියාගන්න. ඒ වගේම මෙතනින් candles වල ඒ වගේම bars වල background එකේ අදාළ colors මෙතනින් Tamanට කැමති විදිහට change කරගන්න පුළුවන්. ඉතින් මම මේකේ bearish candle සුදු පාටටත් ඒ වගේම bullish candle green පාටටත් තමයි color එකටත් තමයි change කරගෙන තියෙන්නේ. ඉතින් මම මේ විදිහට මට හොඳයි කියලා හිතන නිසා ඔයාලටත් කැමති විදිහට ඔයාලගේ හැට හුරු වෙන විදිහට කැමති විදිහට මේක customize කරගන්න පුළුවන්. එතකොට ඔයාලට මෙතනින් order එකක් දානකොට මෙතන ඔයාලට අවශ්‍ය lot එක මෙතනින් use කරලා sell buy කරන්න පුළුවන්. එතකොට මෙතන අපි දාපු order එකේ information බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඒ සම්බන්ධවත් ඔයාලට යම් දැනුමක් එන්න ඇති කියලා. ඉතින් මොනවා හරි ගැටලුවක් ප්‍රශ්නයක් තිබුණොත් අපි ඉස්සරහට මේ දේවල් කතා කරගෙන යමු. හොඳයි.